හරි දෙවෙනි දවසටත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා good evening කියලා. දෙවෙනි දවසෙත් අපිත් එක්ක එකතු වෙන ඔයාලව හරි මම ස්ලයිඩ් එක අරත් මම ඊට ෂෙයා කරන්නම්. හරි. ඕකේ. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ about social media marketing. about social media marketing. මේ තමයි අපි දෙවෙනි දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පළවෙනි දවසේ අපි කතා කළා මිනිසුන්ට මොනවද ඕනේ මුලින්ම බලමු. එකපාරක් තිමින්ට මොකද මාකටිං කියන්නේ කියලා, ඩිජිටල් මාකටිං කියන එක. ඩිජිටල් මාකටිං වල කොටසක් තමයි සෝෂල් මීඩියා මාකටිං කියන්නේ. සෝෂල් මීඩියා කියන්නේ මොකද්ද කියලා කතා කරා. ඩිජිටල් ලැන්ඩ්ස්කේප් එක ලංකාවේ කතා කළා. ඇවරේජ්ලි කීයක් දකිනවද කියලා කතා කළා. අපි කොහොමද එතකොට මොනවද මිනිස්සුන්ට ඕනේ, මොකක්ද මේ වෙන්නේ, what happens now. රෙකමෙන්ඩේෂන් එකක් නැතුව ගොඩක් කට්ටිය යම් කිසි භාණ්ඩයක් හෝ සේවාවක් ලබා ගන්න අඩුයි කියන එක අපි කතා කරා. 78ක්ම 79ක්ම කට්ටිය රෙකමෙන්ඩේෂන් එකක් නැතුව කිසිම භාණ්ඩයක් මිලදී ගන්නේ නැහැ කියලා අපි කතා කළා. හරි. ඊට පස්සේ අද දෙවෙනි දවස අපි අද කතා කරන්නේ about social media marketing කියලා. ඔන්න අද අපි මුලින්ම පටන් ගන්නවා. What is social media marketing? social media marketing කියන්නේ මොකද්ද? social media marketing කියන්නේ social media භාවිතා කරලා කිසියම් භාණ්ඩයක් හෝ සේවාවක් වෙන්න පුළුවන් මිනිසුන්ට අලෙවි කරන්න අපි දරන වෑයම නැත්නම් උපක්‍රම තමයි social media marketing වලදී අපි යොදාගන්නේ. අපේ අවසාන බලාපොරොත්තුව තමයි යම් කිසි සේවාවක් හෝ භාණ්ඩයක් අපි පාරිභෝගිකයන්ට අලෙවි කරන එක. ඔයාගේ භාණ්ඩයක් වෙන්න පුළුවන්, නැත්නම් වෙන අයෙක්ගේ භාණ්ඩයක් වෙන්න පුළුවන්. ඔයා කරන්න ඕනේ social media marketing කියන්නේ ඔයා කරන්න ඕනේ social media හරහා ඒ භාණ්ඩේ බ්‍රෑන්ඩ් අවේර්නස් එක ඇති කරලා මිනිස්සුන්ට ඒ භාණ්ඩය විකිණීම. ඒ වගේම තමයි social media marketing කියන්නේ not advertising via Facebook only. social media marketing කියන්නේ Facebook හරහා විතරක් ඇඩ් එකක් දාලා භාණ්ඩ විකුණන එක නෙමෙයි. ඊට වඩා එහා ගිය දෙයක් කියලාත් මතක තියාගන්න. ඒක මතක තියාගන්න අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. why social media? social media මොකටද අවශ්‍ය වෙන්නේ? increasing brand awareness. ඔයාගේ බ්‍රෑන්ඩ් එකේ මිනිස්සු ගැන තියෙන මිනිසුන්ට තියෙන හැඟීම ඉන්ක්‍රීස් කරන්න. එහෙම නැත්නම් බ්‍රෑන්ඩ් එක ගැන හැඟීමක්, බ්‍රෑන්ඩ් එක මොකක්ද කියලා දෙයක් ඔයාගේ මිනිස්සුන්ට දෙන්න පුළුවන්. build a community එකක් build කරන්න පුළුවන්. ඔයාගේ බ්‍රෑන්ඩ් එකට ආස කරන පිරිසක් build කරන්න පුළුවන්. increase branding engagement. ඔයාගේ බ්‍රෑන්ඩ් එක අරගෙන තියෙන පිරිස අතර තියෙන කමියුනිකේෂන් එක, එන්ගේජ්මන්ට් එක වැඩි කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් සෝෂල් මීඩියා හරහා ඔයාට කරන්න පුළුවන්. ඒ වගේම තමයි සෝෂල් මීඩියා මාකටිං කියන්නේ හරිම සරල නැත්නම් ගොඩක් ආදල් එකේ හරිම නිදහසේ කරන්න පුළුවන් දෙයක්. දැන් තියෙන ට්‍රෙන්ඩ් වලට අප්ඩේට් වෙලා ඔයාට ඉස්සරහට බලා ගන්න පුළුවන්. මම එක්සැම්පල් දෙක තුනකුත් මම කියන්නම් ඉස්සරහදී මොනවද කියලා. ඒ වගේ කරන බ්‍රෑන්ඩ්ස් දෙයක් තුනක් මම කියන්න. කොහොමද මේ දේවල් කරන්න කියලා බලන්න පුළුවන්. social media can build relationship. මම කලින් කිව්වා social media හරහා relationship එකක් ඇති කරන්න පුළුවන් කියලා. establish your brand. can do a paid advertisement. provide value things to your customer. customer නෙමෙයි එතන audience කියලා එන්න ඕනේ. customer නෙමෙයි මෙතන කස්ටමර් කෙනෙක්ම නෙමෙයි ඊළඟ පේජ් එකේ ඉන්නේ. එයාලා කස්ටමර්ස්ලා වෙන්න කලින් එයාලා ඔඩියන්ස් එක කියලා තමයි අපි කියන්නේ. මොකද මේ පිරිස ඔයාගේ ප්‍රොඩක්ට් එක බයි කරලා නැත්නම්, ඔයාගේ සර්විස් එක බයි කරලා නැත්නම්, එක්ස්පීරියන්ස් කරලා නැත්නම් ඔයාගේ ප්‍රොඩක්ට් එක එයාලා තාම කස්ටමර්ලා නෙමෙයි, එයාලා ඔඩියන්ස් එක.
ඔයාලා ෆේස්බුක් එකේ හරහා හෝ ඉන්ස්ට්‍රග්‍රෑම් එකේ හරහා මොකක් හරි ආටිකල් එකක් හරි මොකක් හරි දෙයක් දානවා කියන්නේ ඒ වගේ ඔඩියන්ස් එකටයි ඒක දෙන්නේ. එතනින් පිරිසක් ඒකට එන්ගේජ් වෙලා ඒකට කමෙන්ට් කරලා ඒක ලයික් කරලා වත් එකතු වෙලා ඉන්න පුළුවන්. ඒ එන්ගේජ් වෙච්ච පිරිසට පස්සේ කාලෙක යාලා කස්ටමර්ලා වෙන්න පුළුවන් ෆියුචර්. හරි. ඔයාලට පුළුවන් paid advertisement කරන්න බිල් රිලේෂන්ෂිප් එක හදාගන්න. paid advertisement එකක් Facebook එකේ කොහොම රන් කරන්න කියලා මම මේකෙදි කියනවා අනිවාර්යෙන්. ඉස්සරහ සෙෂන් එකක මම ඒකට තමයි අර ප්‍රැක්ටිකල් එක කියලා ඉවරලා. ඒකට මේ ඒ දවස්වල මම කලින් කියන්නම් කියලා කිව්වේ ඒකයි. මේ එදාට එද්දි කොහොමද එන්න ඕනේ කියලා ඉවරලා අනිවාර්යෙන් මම දන්න මොබයිල් ෆෝන් එකක් එක්ක අනිවාර්යයෙන්ම ගොඩක් දුරට වඩා ලැප්ටොප් එකක් හරි ඩෙස්ක්ටොප් එකක් හරි ඇති. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකකුත් තියෙනවා. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකකුත් තියෙන හින්දා මේ කෝස් එකත් එක්ක ජොයින් වෙලා තියෙන්නේ. හරි. ඒතකොට මේ provide value things to your customer sorry audience. මොකක් හරි දෙයක් දෙන්න කලින් දෙපාරක් හිතන්න. මම හරි පෝස්ට් එකක් දාන්න කලින් දෙපාරක් හිතන්න. හිතලා ඉවරලා ඒ වැඩේ කරන්න. ඒක තමයි මෙතනදී මම මේ කියලා තියෙන්නේ. හැමතිස්සෙම valuable දෙයක් එයාලට දෙන්න. improving business process අපි social media ඕන වෙනවා. social media can social media වලට පුළුවන් improve කරන්න වගේ business process එක. මොනහරි ප්‍රොබ්ලම් එකක් කම්ප්ලේන් එකක් කස්ටමර්ට තියෙනවා නම් ඒ හරහාම දාන්න පුළුවන්. ඒ වගේම කෙලින්ම කස්ටමර්ගේ ප්‍රශ්නයකට ඔයාලට සෝෂල් මීඩියා හරහා උත්තරයක් දෙන්න පුළුවන්. තමයි help to get customer feedback. ඔයාගේ කස්ටමර් කෙනෙක්ට මොකක් හරි ඔයාගේ ප්‍රොඩක්ට් එක එක්ස්පීරියන්ස් කරලා ඔයාගේ සර්විස් එක එක්ස්පීරියන්ස් කරලා මොකක් හරි ෆීඩ්බැක් එකක් ඔයාලට දෙන්න තියෙනවා නම් ඒක දෙන්න පුළුවන්. provide technical support. ඔයාලට මොකක් හරි වගේ සර්විස් එකේ හරි ප්‍රොඩක්ට් එකේ හරි මොනවා හරි ටෙක්නිකල් සපෝට් එකක් තියෙනවා නම් කස්ටමර් කෙනෙක්ට ඔයාලට පුළුවන් සෝෂල් මීඩියා හරහා ඒකේ ටෙක්නිකල් සපෝට් එකක් ලබා දෙන්න. You can find new people on your business. ඔයාලට පුළුවන් ඔයාට අලුත් මිනිස්සු ටිකක් අලුත් කස්ටමර් බේස් එකක් විතරක් නෙමෙයි අලුතෙන් ඔයාට එම්ප්ලොයිස්ලා අලුතෙන් ඔයාට සප්ලයර්ස්ලා ඒ වගේ පිරිසක් ඔයාට අලුතෙන් ඔයාගේ බිස්නස් එකට එකතු කරගන්න පුළුවන් කස්ටමර්ලට අමතරව මේ සෝෂල් මීඩියා හරහා. collect information වෙන්න ඕනේ. පොඩි මිස්ටේක් ඒවා දන්නද දාගෙන ඩූම් වෙනවා. collect information කියලා හැදෙන්න ඕනේ එතන. sorry එතන පොඩි එකක් තියෙනවා. collect information. ඔයාට පුළුවන් ඔයාගේ මාකට් එක පිළිබඳ තොරතුරු ඔයාට ලබා ගන්න පුළුවන්. ඔයාගේ කම්පියුටර්ස් ලගේ තොරතුරු ඔයාට මෙතනදී ගෙදර කරගන්න පුළුවන්. මේක හරහා මේ තුනටම detect and correct customer problem and complaints, get customer feedback, provide technical support. ඒ තුනටම හොඳම මෑත කාල උදාහරණයක් තමයි ගන්න පුළුවන්. අපි හැමෝම අවුල් කියන ඩයලොග්ලා බලන් ඩයලොග් පේජ් එකට ගිහලා මොකක් හරි කමෙන්ට් එකක් දැම්මොත් එහෙම අනිවාර්යෙන් මෙයාලා රිප්ලයි කරනවා. ඒකට වෙනම පිරිසක් කියලා දාලා තියෙනවා සෝෂල් මීඩියා මැනේජ් කරන්න. That's a beauty of the social media. ඔයාට පුළුවන් එතනදී ඔයාට මොකක් හරි මැසේජ් එකක් දාලා හරි දෙයක් දැනගන්න. මෙන්න මේ පළවෙනි කැටගරිය ඇතුළේ මොකක් හරි කම්ප්ලේන්ට් එකක් කරලා ඔයාට මොකද ඔයා හිතන සිම් එකක් ගන්න ඕනේ. ඔබ මේ හිතන්න ඔයාට ඕන ඩයලොග් ටෙලිවිෂන් එක ගන්න. ඔයාට පුළුවන් මුලින්ම මොකුත් ඔයා දන්නේ නැහැ ඩයලොග් ටෙලිවිෂන් ගැන ඔයා මොකුත් දන්නේ. ඔයාට පුළුවන් මැසේජ් එකක් දාලා ඉවරලා එයාලගේ තියෙනවා දැන් WhatsApp හදලා තියෙන WhatsApp මැසේජ් එකක් දාලා ඔයාට අහන්න පුළුවන්. වෙබ්සයිට් එකට ගිහිල්ලා ලයිව් chat කරන්න පුළුවන්. ඒ ඔප්ෂන් එක තියෙන මොකක් හරි ඔයා තොරතුරු ටික ගන්නවා වෙබ්සයිට් එකට ගිහිල්ලා හරි. ඊට පස්සේ හරි ඔයා දැන් පුළුවන් ඩයලොග් ටෙලිවිෂන් එකක් ඔන්ලයින් ඕඩර් කරන්න. හරි ඔයා ඔන්ලයින් මේ ෆෝම් එක කියලා ඕඩර් කරනවා. ඔයා ගෙදරට එනවා. ඒ කට්ටිය හයි කරනවා. හරි ඔන්න හරි. ඊට පස්සේ ඔන්න ඔයාගේ ෆීඩ්බැක් එක එයාලට දෙන්න පුළුවන්. හරි මෙන්න අපිට වැස්සෙද්දී ඔන්න වෙන්නේ නැත්නම් අපිට වැස්සත් අවුලන්නේ ඔන්න වෙනවා. එයාලා කියනවා 40කට ඇතුළත හයි කරනවා කියලා. හරි ඔන්න දවස් 24කින් හයි කරා. මොකද නැත්නම් ඔයාට කියන්න පුළුවන් තාම ආවේ නෑ. ඒ කිව්ව ගමන් ඔන්න ඔයාලට ෆීඩ්බැක් එකක් ඔන්න ඔයාලට හම්බ වෙනවා. ඒ වගේම ටෙක්නිකල් සපෝට් එක ඔන්න ඔයාගේ මොකක් හරි හිටිය ගමන් එකපාරට වැඩ කරන්න නැත්නම් ඔයාගේ ඩයලොග් ටීවී එක ඔයා ගිහිල්ලා කෝල් ගන්න හදනවා. ඔයාට කෝල් වලට ආන්සර් කරන්න ඔන්න කෝල් ආන්සර් වෙන්නේ ඔන්න ගිහිල්ලා කමෙන්ට් එකක් හොටනවා. කෝල් ගත්ත ආන්සර් කරන්නේ නෑ මේමයි බ්ලා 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 කිසි වැඩක් නෑ මෙහෙමයි කියලා
ඔන්න වාට පැය දෙකක් වගේ යද්දි වාට ඔන්න කමෙන්ට් එකක් හම්බෙනවා හරි ඔයාගේ ප්‍රශ්න කියන්න ඔයාගේ ඕඩර් නම්බර් එක නැත්නම් ඔයාගේ ID නම්බර් එක අපිට WhatsApp කරන්න ඉන්බොක්ස් කරන්න අපි බලන්නම් කියලා ඔයාට ඒ කමෙන්ට් එකෙන් ඔයාට ඔන්න ටෙක්නිකල් සපෝට් එකක් හරි ඔයාගේ ගෙදරට ඇවිල්ලා හරි යාලා කරනවා ඒක රෙපෙයාරයක් මාන තියෙනවා මේ මගේ ලයිෆ් එකේ එක්ස්පීරියන්ස් එක මං කිව්වේ ඩයලොග් ලග් එක්ක වැඩ කරලා ඉවරලා තිබ්බ හරි five social media best practice අපි ප්‍රැක්ටිස් කරන්න පුළුවන් දවල් පහක් අපි සෝෂල් මීඩිය එකේ බෙස් ප්‍රක්ටිසස් පහක් තමයි මන්ද මීලකට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අදත් යන්න තීරි ෆිෂන් එකක් රෑලා නිදාගන්න එපා ඇය බලනවනම් මේක පස්ස බලනවනත් හෙමයි අදත් යන්න තීරි ෆිෂන් එකක් ඉදා නිදාගණ්ඩ එපා ඔන්න හෙට තියෙන පොඩි පැට්‍රිකල් එක සමහට වාලා දැනට මත්තේ දී කරල ඇති කරන නැති පිරිසු උත්තර එකනෙ කරන වරමින් ඕනේ ඒදේ කරලා නැති ඒහින්ද මං හෙට පොඩි පැට්‍රිකල්ලක් දෙනවා එට ඒකින්ද මේ ගොඩාක් දුර ගොඩක් දික්වෙනි නෑ මේ සෙෂන් එක ඔන්න මම දැන් කියන්නේ පයු බේස් ප්‍රක්ටිසස් එව මාකට මස්ට් ෆලෝ ඔන් සෝෂල් මීඩිය අනිවාරෙන් වගේ ෆලෝ කරන්න ඕනේ සෝෂල් මීඩියාවල හොඳ දේවල් ටිකක් එක සෝෂල් මීඩිය බේස් පැක්ටිසස් ටියත්තම දැම්මේ කියන්න යන්නේ හරි what is social media best practices do a great job on social media ඔයාට පුළුවන් උපරිමදී social media platform වල කරන්න Facebook විතරක් නෙමෙයි වගේ තව වගේ බ්‍රෑන්ඩ් එකට දාලා social media platforms තියෙනවා නම් ඒ දේවල් වල ඔයාට කරන්න පුළුවන් උපරිමේ great job එක ඔයා කරන්න මතක තියාගන්න නිකන් ඔහේ තියන්නම් වාලේ තියන්න එපා focus ඔයා ෆෝකස් කරන්න ඔය කස්ටමර්ලා ඉන්නේ කොතනද කියලා වා B2B බිස්නස් එකක් නම් ඔයාට සමහර විට Facebook එකට වඩා LinkedIn ඕන වෙයි ඔයා නිකන් සාමාන්‍යයෙන් ඔයා ටාගට් කරන ඔඩියන්ස් එක ටිකක් හයි හෙන්ඩ් ඔඩියන්ස් එකක් නම් ඔයාට Facebook එකට වඩා Instagram ඕන වෙයි ඒ වගේ ඔයා ටාගට් කරන්න ඔයාගේ කස්ටමර්ස්ලා ඉන්නේ කොතනද කියන එක ඒ කස්ටමර්ලා ඉන්නේ කොතනද කියලා බලලා ඒකට ගැලපෙන සෝෂල් මීඩියා ප්ලට්ෆෝම්ස් ටික යූස් කරන්න නැත්නම් තීරණම් වාලේ හැම තියෙන සෝෂල් මීඩියා ප්ලට්ෆෝම් එකම යූස් කරන්න එපා දැන් මගේ බිස්නස් එක ඇවිල්ලා එඩියුකේෂන් ඉන්ඩස්ට්‍රී බිස්නස් එකක් එතකොට මට YouTube channel එකක් ඕනේ වෙයි Facebook page එකක් ඕනේ වෙයි Instagram ඕනේ වෙයි මම TikTok හදාගෙන TikTok කර දානවා නම් ඒක ගැලපෙන්නේ නැහැ නේ මේකට ආන් ඒ වගේ තමයි සෝෂල් මීඩියා වලට අදාළ දේවල් විතරක් දාන්න TikTok කියන්නේ හොඳ සෝෂල් මීඩියා ප්ලට්ෆෝර්ම් එකක් ඔයාගේ ඔයා මොකක් හරි මම ෆොටෝග්‍රැෆිත් කරනවා ෆොටෝග්‍රැෆි වලට අදාළව මම ෆොටෝග්‍රැෆි වීඩියෝග්‍රැෆි වලට අදාළ මම TikTok එකක් මම දාගෙන යනවා එතකොට ඔයාට පුළුවන් ඕන නම් ඒ behind the scenes ටිකක් දාගෙන යන්න ඔයා WhatsApp sorry ඔයා YouTube channel එකක් කරනවා නම් ඒක YouTube channel එකේ මොනවා හරි දේවල් පොඩි short contents එහෙම නැත්නම් behind the scenes ටිකක් ඔන්න ඕන පුළුවන් ඔයාට TikTok වල දාන්න ඒ වගේ කරන්න පුළුවන් ඒක හින්දා අනිවාර්යෙන්ම ඔයාට ගැලපෙන සෝෂල් මීඩියා ප්ලට්ෆෝම් එක තෝරගන්න මං අන්තිම දවසේදී මං අන්තිම දවසේ කියලා ගොඩක් දේවල් කිව්වා අන්තිම දවසේ කින්ද වීඩියෝ එක බලන්න අනිවාර්යෙන් අන්තිම දවසේදී කියන්නේ පොඩි දේවල් ටිකක් මම අන්තිම දවසේ කියනවා කියලා මම ඔය අන්තිම දාගෙන යන්නේ ඒ දේවල් මට මතකයි මම අනිවාර්යෙන් කියනවා එතකොට ඒ මං අන්තිම දවසේ මම ඔයාලට චෙක් ලිස්ට් එකක් කියන්නම් කොහොමද ඔයාගේ රයිට් හරි දේ ඔයා කොහොමද තෝරගන්නේ කියන එක create best content වා ක්‍රියේට් කරන්න බෙස්ට් හොඳම කන්ටෙන්ට් වගේ ඔඩියන්ස් එකට දෙන්න ඔයා හොඳම කන්ටෙන්ට් එකක් විතරක් බිල්ඩ් කරලා ඉවරලා ඔයා යාලට දෙන්න check out your competitors ඔයාගේ කම්පිටර්ස් ඔයාගේ තරකරුවෝ මොනවද කරන්න කියලා ඉවරලා බලන්න අනිවාර්යෙන්ම එයාලා මොනවද කරන්න කියලා එයාලා කොපි කරන්න එපා එයාලා බලන්න එයාලා නිතරම මොනවද එයා කරන්නේ කියලා එතකොට ඔයා හිතන්න ඔයාගේ තියෙන බේකරි එකක් කියලා ඔයාගේ තව කම්පිටිටර්ස්ලා ඉන්නවා නම් අවට බේකරිස් වල සෝෂල් මීඩියා යූස් කරන එයාලා මොනවද අප්ඩේට් කරන්නේ කියන එක ඔයා බලන්න help your community
වාගේ කමියුනිටියට වාගේ ඔඩියන්ස් එකට මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් ඒක අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දැම්මොත් එයාලා හරි මොකක් හරි දෙයක් මට කෝල් එකක් දුන්නොත් ඒ ප්‍රශ්නේ අනිවාර්යෙන් විසඳන්න වාගේ කස්ටමර් කෙනෙක් වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන් හිතන්න මෙහෙම වාගෙන් අහන්න පුළුවන් හරි මේ කේක් එකක් කොහොමද හදන්නේ වාගේ වා රෙසිපි එකකට දෙන්න ඕනේ වාට ඒකේ ස්ටෙප් ටික වාට කියන්න පුළුවන් ඒ වගේ පොඩි පොඩි දේවල් වලින් කස්ටමර්ලට දෝ කරන්න අමතක කරන්නත් එපා ඒම් කරන්න හැමතිස්සෙම ෆොලෝවර්ස්ලා නෙමෙයි හොඳ කනෙක්ෂන් ටිකක් හදාගන්න සෝෂල් මීඩියාලා ෆොලෝ බේස් එක වැඩි කරගන්න කන්ටෙන්ට් හදන්න එපා මම මේ මෙතන කිව්වා වගේ මෙතන හදන්න ඕනේ කන්ටෙන්ට් එක හොඳ කන්ටෙන්ට් එකක් හදන්න ඕනලා කනෙක්ෂන් ටිකක් බිල්ඩ් අප් කරගන්න ඒ කනෙක්ෂන් කවුද හරි දවසක ඔයාට ඕනේ වෙයි මම අර සෝරි මම මේ මෙතනදී මම මෙන්න මේ මේදි කිව්වා වගේ ඔයාට කවදා හරි දවසක ඒ මෙදිනේ you can find new sorry මෙතන තවත් නේ මෙතන people එන්න ඕනේ sorry people එන්න ඕනේ ඉතින් මම මේ typing mistake මම ගොඩක් තියෙනවා ඒකත් මේ ඇත්තරම ලොකු වැරැද්දක් ඔයාට මේ වගේ වැරදි වෙනවා නම් ඒවා හදාගන්න try කරන්න ඉතින් mistake එකම හරියට බලන්න ඉඳලා ඒවා collect කරන්න you can find new people on your business කියන එකට තමයි මම මේ මෙතන aim කරන්න කිව්වේ මෙතනවා බේස් කන්ටෙන්ට් එකක් හදද්දි aim කරන්න ඔයාගේ followers ලා වැඩි කරගන්න නෙමෙයි වාට connection එකක් build up කරගන්න හරි අද දවසටත් අපි මේ විදිහට නතර කරනවා හෙට පොඩි සෙෂන් එකක් තියෙන්නේ ඇත්තරම පොඩි වීඩියෝ එකක් වාට හම්බෙන්නේ හෙට පොඩි ප්‍රැක්ටිකල් එකක් හම්බෙනවා ඒකින් හින්දා හෙට ලැප් එක ලැහැත්ති ඔයාගේ ලැප් එක හරි ඩෙස්ක්ටොප් එක කම්පියුටර් එක හරි ලැහැත්ති කරගෙන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ලැහැත්ති කරගෙන හෙට ඔයා එද්දි එන්න හරි අද අපි හෙට රීකැප් කරගමු අද පොඩ්ඩක් සෙෂන් එක මම හිතනවා බිග් වෙන්න ඇති කියලා සෙෂන් එක පොඩ්ඩක් බිග් වෙන්න ඇති කියලා අපි හෙට බලමු ආපහු පොඩ්ඩක් රීකැප් කරලා ඉවරලා අද කරපු සෙෂන් එක හරි එහෙනම් good night and practical එකට ලැහැත්ති වෙලා එන්න හරි